මං කතා කරන්න යන්නේ ඔයාලගේ අට වසරේ සයන්ස් ඔන්ලයින් ක්ලාස් එක ගැන. ඔයාලගේ 2026 සයන්ස් ඔන්ලයින් ක්ලාස් එක තියෙන්නේ ඉරිදා හවස 6 ඉඳන් 8 වෙනකම්. ඉතින් ඔයාලත් කැමති නම් මගේ ක්ලාස් එකට ජොයින් වෙන්න ඔයාලට පුළුවන් මේ පහළින් තියෙන නම්බර් එකට ඔයාලගේ නම සහ ශ්‍රේණිය මැසේජ් එකක් විදියට WhatsApp වලින් දාන්න. WhatsApp වලින් විතරක් මැසේජ් එකක් දාන්න නම සහ ශ්‍රේණිය. ඉතින් අපි අපේ පන්තියේදී ඔයාලගේ ලකුණු මට්ටම වැඩි කරන්න උපරිම විදිහට වැඩ කරනවා. පාස් පේපර් කතා කරනවා, ඊළඟට ටර්ම් ටෙස්ට් පේපර් කතා කරනවා. මොකද අපේ පන්තියේ හැම පළාතකම දරුවෝ ඉන්නවා ලංකාවේ. ඉතින් ඒගොල්ලන්ට හම්බෙන හැම ප්‍රශ්න පත්‍රයක්ම කතා කරනවා. ඊළඟට වැඩ පොත් කතා කරනවා. ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ තියෙන හැම අභ්‍යාසයක්ම, හැම ප්‍රැක්ටිකල් එකක්ම, හැම විස්තරයක්ම මම කියා දෙනවා. ඒවා වීඩියෝ ක්ලිප්ස් දාලා, ප්‍රසන්ටේෂන් හදලා හැම විදිහකටම ඔයාලා මම කියා දෙනවා. එතකොට ඔයාලා ලකුණු මට්ටම උපරිම තැනකට ගේන්න පුළුවන්. දැන් අවුරුදු 8ක් 9ක් වගේ ඉඳන් මම මේ විදිහට උගන්වනවා. දරුවන්ගේ ලකුණු මට්ටම උපරිම තැනකට ගිහිල්ලා තියෙනවා. සමහර ළමයි 90 ගණන් 100කට දරුවොත් ගොඩාක් ඉන්නවා. ඉතින් තව දෙයක් කියන්න ඕන දරුවනේ, ඔයාලා උනන්දුවෙන් වැඩ කරන්න කැමති නම් විතරක් ක්ලාස් එකට ජොයින් වෙන්න. මොකද එහෙම නැතුව දෙමව්පියන්ගේ සල්ලි නාස්ති කරලා ක්ලාස් එනවට ඇවිල්ලා එහෙම දරුවෝ කතා කරන්න එපා. ඔයාලා දක්ෂ නොවුනට කමක් නැහැ. ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් විතරක් මට මේ පහළින් තියෙන WhatsApp නම්බරයට ඔයාලගේ නම සහ ශ්‍රේණිය මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මං ඔයාලට ක්ලාස් ෆීස් කොහොමද, මොනවද ක්ලාස් එකට ඕනේ, කොහොමද පහුගිය රෙකෝඩින්ග්ස් ගන්නේ, හැම දෙයක්ම මං ඔයාලට විස්තරයක් විදිහට එවනවා. ඊට පස්සේ ඔයාලා කැමති නම් මං ඔයාලව අදාළ WhatsApp group එකට එකතු කරනවා. ඊට පස්සේ දිගටම ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි, එහෙනම් අපි ක්ලාස් එකේදී හම්බෙමු.